රයිට් සාදරෙන් පිළිගන්න මගේ YouTube channel එකට. ඉතින් අලුත් ෆෝන් එකක් ගත්ත ඔයාට සම්පත් විශ්ව app එක ඒකට දාගෙන log වෙන්න බැයිද? ඔයා log වෙන්න ගියාම ඔයාටත් error message එකක් ආවද? එහෙම නැත්නම් invalid password, invalid username ඔය වගේ error එකක් ඇවිල්ලා මෙන්න මේ විදිහේ message එකක් ඔයාලා display වුණාද ඔයාගේ ෆෝන් එකේ? Dear valued customer, your app activation is pending on this device. To activate, visit any branch or call customer care using your SMS alert registered mobile number කියලා ඔයාගේ register වෙච්ච සම්පත් බැංක් එකේ register වෙච්ච නම්බර් එක වටලා මෙන්න මේ වගේ මැසේජ් එකක් ඔයාගේ ඩිස්ප්ලේ වුණාද. ඉතින් කලබල වෙන්න දෙයක් නැහැ. ඔයාලට බ්‍රාන්ච් එකට යන්න අවශ්‍ය වෙන්නේ නැහැ. ඔයා නිවාඩු දාලා වේවා රාජකාරී කරන කෙනෙක් නම් හදිස්සියේ දුවන්න අවශ්‍ය වෙන්නේ නැහැ බැංකුවට. ඉතින් ඔයාට ඒක පහසුවෙන් ඔයාගේ මේ අලුත් ෆෝන් එකට එහෙම නැත්නම් අලුත් ඩිවයිස් එකට ඔයාගේ සම්පත් විශ්ව ඇප් එක නැවත වතාවක් ඇක්ටිවේට් කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ඔයා අර මෙන්න මේ කියන මම මේ මෙතන මේ පෙන්නපු මැසේජ් එක ඩිස්ප්ලේ වුණාට පස්සේ ආයෙ අනිවාර්යයෙන්ම try කරන්න ඇති සම්පත් විශ්ව ඇප් එකට log වෙන්න. ඊට පස්සේ ඔයාට මෙන්න මේ විදිහේ මැසේජ් එකක් ආවද බලන්න. Dear valued customer, your Vishwa app is registered on another device. මෙන්න මේක තමයි. මොකද ඔයා අනිවාර්යයෙන්ම සම්පත් විශ්ව app එක ඔයාගේ කලින් ෆෝන් එකක වේවා ටැබ් එක අනිවාර්යයෙන්ම ඉන්ස්ටෝල් කරලා තියෙන්න ඇති. ඒ හින්දා තමයි ඔයාට මෙන්න මේ කියන ගැටලුවට මුහුණ පාන්න සිද්ධ වෙන්නේ. නමුත් ඔයා මේ වෙනකොට ඔයාගේ ඒ ෆෝන් එකෙන් app එක uninstall කරලා තියෙන්න පුළුවන්. නමුත් ඔයාට මෙන්න මේ විදිහේ error message එකක් එයි. ඉතින් for assistance visit any branch or call customer care using your SMS registered mobile number at මෙන්න මෙතන මේ කියන මොබයිල් නම් කතා කරන්න ඕන ෆෝන් නම්බර් එකකුත් වැටලා ඇති. මේ තියෙන මේ නම්බර් එක ඔයාලට පුළුවන් මෙන්න මේ කියන මේ නම්බරයට කෝල් එකක් දෙන්න. ඒගොල්ලන්ගේ සම්පත් බැංක් එක කස්ටමර් කෙයාර් එක තමයි මෙතනින් මේගොල්ලෝ ආන්සර් කරන්නේ. බ්‍රාන්ච් එකට යන්න ඇත්තටම අවශ්‍යතාවයක් නැහැ. ඔයා කෝල් කරන්න. කෝල් එකක් දුන්නාට පස්සේ ඒගොල්ලෝ ඔයාගෙන් යම්කිසි ප්‍රශ්න ටිකක් අහයි. මොකද ඕනම කෙනෙක්ට අපිට පුළුවන් අපි කියමුකෝ අපේ නෙමේ ඕනම කෙනෙක්ට උනත් මේගොල්ලන්ගේ කෝල්ස් කස්ටමර් කෙයාර් එකට කතා කරලා ඒගොල්ලන්ට වෙන ඩිවයිස් එකකට ඇක්ටිව් කරගන්න එක වළක්ව ගන්න. එහෙම නැත්නම් ඔයාගෙමද මේ කියන සම්පත් විශ්ව account එක ඔයාව verify කරගන්න ඒගොල්ලෝ යම්කිසි ප්‍රශ්න කිහිපයක් අහයි ඔයාගෙන්. ඉතින් ඒත් එකම ඔයාගේ සම්පූර්ණ නම, NIC එක, address එක, registered mobile number එක, ඒ කියන්නේ සම්පත් බැංකුවේ register කරලා තියෙන ඔයාගේ mobile number එක, ඒත් එකම ඔයාගේ දැන් මේ තියෙන දැන් ඔයා ඔය කියන ඒගොල්ලෝ සනාථ කරගත්තට පස්සේ මේ ඔයා තමයි ඔයාගේ app එකට තමයි ඒගොල්ලෝ verify කරගත්තට පස්සේ මේ අදාළ පුද්ගලයා තමයි මේක කරගන්න යන්නේ කියලා ඒගොල්ලෝ ඔයාගෙන් phone model එක දැන් මේ අලුතෙන් install කරන්න යන phone model එක ඒ වගේම ෆෝන් එකේ නම්බර් එක, ෆෝන් නම්බර් එක නෙමෙයි ෆෝන් මොඩල් එකත් ෆෝන් ඒ මොඩල් එකට දාලා නම්බර් එක අහයි. ඒත් එක්කම තව සමහර එක්ස්ට්‍රා ඩීටේල් කිහිපයක් අහයි. මේ ඒ කියන්නේ ඒගොල්ලෝ ඇත්තටම වෙරිෆයි කරගන්න තමයි මේ සියලු ප්‍රශ්න වාගෙන් අහන්නේ අදාළ ඔයාමද මේ කියන සම්පත් විශ්ව account එකේ හෝල්ඩර් කියලා. එතකොට ඔයාගේ අනිවාර්යයෙන්ම අහයි අවසානයේ කරපු ගනුදෙනු කිහිපයක් ඒ වගේ ප්‍රශ්න කිහිපයක් අහයි. මම දන්නේ නැහැ ඔයාගේ මොන ප්‍රශ්න අහයිද කියලා. ඉතින් ඔයාට කිසිසේත්ම අමාරු ප්‍රශ්න අමාරු දාන ප්‍රශ්න නෙමෙයි අහන්නේ. ඔයාගෙන් හරි සරල ප්‍රශ්න ටිකක් අහයි. ඒවට නිවැරදිව උත්තර දුන්නාට පස්සේ ඒගොල්ලෝ කන්ෆර්ම් කරගත්තොත් ඔයා තමයි මේ අදාළ නිවැරදි පුද්ගලෙක් තමයි කතා කරන්න කියලා. ඉතින් ඔයාට ඒගොල්ලෝ සඳහන් කරයි විනාඩි කිහිපයකින් ඔයාගේ app එක activate වෙයි. ඔයාගේ අදාළ අලුත් ෆෝන් එකේ activate වෙයි කියලා. ඉතින් ඔයාට ඒගොල්ලෝ දැනුවත් කරයි සාමාන්‍ය විනාඩි 10කින් විතර activate වෙයි කියලා. නමුත් ඔයාට ඒ කියලාත් විනාඩි 10කින් 15කින් පැයකින් ඇක්ටිව් නැත්නම් ඔයාලට පුළුවන් නැවත වතාවක් සම්පත් කස්ටමර් කෙයාර් එකට කෝල් එකක් දෙන්න. මොකද මට එහෙම දෙයක් සිද්ධ වුණා. ඊට පස්සේ ආයි නැවත වතාවක් මම කතා කළාට පස්සේ ඒගොල්ලෝ මගෙන් නැවත වතාවක් ප්‍රශ්න කිහිපයක් අහලා මම ඒගොල්ලන්ට දැනුවත් කළා මම ඊට කලිනුත් ඕගොල්ලන්ට කතා කළා කියලාත්. ඊට පස්සේ මට විනාඩි 10ක් වගේ ඇතුළත මෙන්න මේ වගේ මැසේජ් එකක් ආවා. Dear valued customer, your Sampath Vishwa mobile app has been successfully activated and is ready to use. Welcome to a new era of secure and convenient banking at your fingertips කියලා මම ඊට පස්සේ බැලුවා log වෙන්න. yes ඔව් ඔන්න මගේ අලුත් device එකට log වීමේ හැකියාවක් දැන් මේ වෙනකොට තියෙනවා. ඉතින් මේ හරි සරල steps ටිකක් ඔයාට කරන්න තියෙන්නේ. ඇත්තටම අමාරු දෙයක් නෙමෙයි. ඔයාගෙන් අර කියන customer care එකට call එකක් දෙන්න. ඇත්තටම බැංකුවට ගිහිල්ලා කාල නාස්ති කරගන්න අවශ්‍ය වෙන්නේ නැහැ මේ වගේ සුළු වැඩකට. ඉතින් ඒත් එක්කම මම මේ ඔයගොල්ලන්ට දැන් මේ කතා කළේ මට experience වුණ මම මේ කියන අලුත් ෆෝන් එකකින් log වෙන්න යද්දි මට මුහුණ පාන උන සිදුවීම් ටික තමයි ඔයාගේ කතන්දරේ. ඇත්තටම ඔයාට එක්ස්පීරියන්ස් එකක් ඇති. මීට අමතරව මම මේ කතා කළ තොරතුරු වලට අමතර දෙයක් ඔයාට සිද්ධ වුණා නම් ඔයාට පුළුවන් පහලින් කමෙන්ට් එකක් දාන්න. ඔයාගෙන් අහපු ප්‍රශ්න මොනවාද? ඒ වගේ දේවල්. එතකොට අපේ අනෙකුත් මේ මෙවැනිම ගැටලුවක් තියෙන කෙනෙක්ට ඉතාමත් ප්‍රයෝජනවත් වෙයි ඕගොල්ලන්ගේ කමෙන්ට්ස් අනිවාර්යයෙන්ම. ඉතින් වීඩියෝ එකෙන් ඕගොල්ලන්ට යම් දෙයක් දැනගන්න පුළුවන් වුණා නම් මම මේ කියපු විදිහට ස්ටෙප්ස් ටික කරපු විදිහට ඕගොල්ලොත් කෝල් එකක් දීලා ඕගොල්ලන්ගේ අලුත් ෆෝන් එකට වේවා අලුත් ඩිවයිස් එකට
මේ වීඩියෝ එක බලලා ලොග් වුණා නම් අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් දාගෙන යන්න yes කියලා. ඒත් එක මේ වීඩියෝ එක ඔයගලන්ට වැදගත් වුණා නම් ප්‍රයෝජනවත් වුණා නම් යම්කිසි ගතියුත්තක් තිබ්බා නම් අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් දාගෙන යන්න yes කියලා. මොකද මගේ ඉදිරි වීඩියෝ සැලසුම් කිරීම සඳහා ඔයාලා like කමෙන්ට් ඉතාමත් ප්‍රයෝජනවත් වෙනවා. ඉතින් වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් දාන්න. channel එක ඕගොල්ලන්ට ඉදිරියේදීත් ප්‍රයෝජනවත් වෙයි වැදගත් වෙයි කියලා හිතනවා නම් channel එක subscribe කරලා තියාගන්න කියලා මතක් කරන ගමන් වීඩියෝ එක අවසන් වෙනකම් බැලුවට thank you very much. සම්පත් විශ්ව app එක ගැන ඔයාට වෙන යම් මොනවා හෝ ගැටලුවක් තියෙනවා නම් ඔයාට පුළුවන් ඒකත් පහලින් කමෙන්ට් එකක් දාගෙන යන්න. එතකොට අපිට ඉදිරියේදී ඒ ගැනත් කතා කිරීමේ හැකියාව තියෙනවා. thank you very much.